Hi everyone, let's start IT with Hindi. MS Word use කරලා කොහොමද index of tables හදාගන්නේ? අපි බලමු කොහොමද කියලා. Subscribe කරේ නැත්නම් මාත් එක්ක తీරමද රැලින subscribe කරන්න. Let's start IT with Hindi. කලින් පාවිච්චි කරපු O level note එක මං ගාව තියෙනවා. මේ තියෙන්නේ note එක කලින් දවසක මම ඔයාලට table of content figure list එක හදාගන්න මේ content එක පාවිච්චි කරා. මම මේකම පාවිච්චි කරන ඔයගලන්ට table list එක හදාගන්න විදිහත් explain කරන්න. document එක මේ විදිහට තියෙනවා. එතකොට මම add කරා අලුතෙන් tables දෙකක්. මෙන්න මේ විදිහේ AND gate එකේ truth table එකකුයි OR gate එකේ truth table එකකුයි. අපි figures වලට දුන්න විදිහටම tables වලටත් caption එක add කරන්න ඕනි මේ list එක හදා ගන්නවා නම් whole table එක select කරලා right click කරාම එනවා insert caption select insert caption then normally ඔයාලගේ මේ labels වල figure කියන එක තියෙවි label එක you should change table okay ඊට පස්සේ caption එකක් type කරන්න පුළුවන් ඔයාට. ඔගේ table එකට අදාළව මම මේකට දෙනවා truth table for AND gate. Okay. Then second table එකටත් මම මේ විදිහටම add කරගන්නවා. label table මේ විදිහට captions දෙකම add කරගත්තායින් පස්සේ ඔයා එන්න ඔයා මේ list එක generate කරගන්න page එකට references වල එන්න මේ caption group එකට caption group එකේ තියෙන insert table of figures එක ක්ලික් කරාම එන වින්ඩෝ එකෙන් ඔයා මෙතන caption label කියන එක change කරන්න table කියන එකට. table කියන එකට change කරලා okay කරන්න මේ විදිහට ඔයාට index of tables table list එක generate කරගන්න පුළුවන්. හරි ලේසි විනාඩි දෙකෙන් ඔයාට මේක කරගන්න පුළුවන්. මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.